හැමෝටම සුබම සුබ දවසක්. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලට මම අරගෙන එන්නේ මෙන්න මේ ඇන්තූරියම් මල් පැල ටිකක්. ඉතින් මේක ඇන්තූරියම් පැල ටිකක් වුණාට මේක මම ඔයාලට ලබා දෙන ඇන්තූරියම් මල් සහිත පැල පැකේජ් එකක්. ඉතින් පාට පාට විවිධාකාර පාට වලින් සමන්විත වුණු ලස්සනම ලස්සන හොඳ නිරෝගී හොඳ ගස් ටිකක් තමයි මෙතන තියෙන්නේ. ඔයාලට පේනවා ඇති මේකේ මේ ගස් පහේම මල් පිපිලා තියෙනවා. ඒ වගේම තමයි හොඳ කඳ පද්ධතියක්, මූල පද්ධතියක් සොරි. ශක්තිමත් කඳක් හොඳ මුල් ටිකක් මෙන්න මේ පැල ටිකේ තියෙනවා. ඉතින් මේ ඔක්කොම මලුත් එක්ක තමයි තියෙන්නේ. ඉතින් ගොඩක් අය හරි කැමති ඇන්තූරියම් ගන්නකොට මලුත් එක්ක තියෙන ගස් ටිකක් ගන්න. ඉතින් එහෙම අය වෙනුවෙන් තමයි මෙන්න මේ පැල පැකේජ් එක අද මං ඔයාලට ලබා දෙන්න ලෑස්ති කරගත්තේ. ඉතින් මෙන්න මේ මං මුලින්ම පෙන්නන වර්ගයට කියන්නේ අපි ඇන්තනීසියා ග්‍රීන්. දෙපැත්තෙම කොළ පාට මැද ලා රෝස පාටක් වගේ තමයි තියෙන්නේ. හැබැයි ලා රෝස පාට ඉරි ඉරි තියෙනවා ඒ මලේ. ඉතින් මෙන්න මේක මේ තියෙන්නේ වයිට් චැම්පියන්. ඉතින් පේනවා ඇති කොහොමද ඒ කඳ කියලා. ඉතින් ඔයාට මෙන්න මේ වයිට් චැම්පියන් පැලේ නම් ගත්ත ගමන් කඳ කොටස කඳ කෑලි කීපයකට මේක කපා ගන්නත් පුළුවන්. ටොප් කට් කරගන්නත් පුළුවන්. ඊට අමතරව අර කඳ කෑලි තුන හතරකට කපලා ඔයාලට මේක වැලි වල හදලා ඒ හැම කඳ කොටසකින්ම පැල ගන්නත් පුළුවන්. ඉතින් ඊළඟට මෙන්න මෙයා. මෙන්න මෙයාගේ නම තමයි ඇන්තනීසියා පින්ක්. ඉතින් ඇන්තනීසියා පින්ක් කියන්නේ ඇන්තනීසියා බ්‍රවුන්, ඇන්තනීසියා ග්‍රීන්, ඇන්තනීසියා පින්ක්. ඉතින් ඒ වර්ගවල යාළුවෙක් තමයි එයා. ඊළඟට ඔයාලට මම මේ පෙන්නන්නේ ජොලි පැලයක්. ජොලි මලක් එක්ක ඔන්න ගහක් තියෙනවා. ඉතින් ඇන්තනීසියා පින්ක් එකේ කැකුළුකුත් තියෙනවා දකින්න ඇති. ඉතින් මේ ගස් ටිකම හොඳට ඔයාට කට් කරගන්න පුළුවන්. කට් කරලා වෙනම හදාගන්න පුළුවන්. කඳ කොටසින් පැල රාශියක් ඔයාට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය මල් පිරුණු ගස් පහ තමයි ඔයාට මම අද දවසේ ලබා දෙන මල් සහිත පැකේජ් එක. ඉතින් සමහර අය කැමතිනේ මලුත් එක්ක තියෙන ගස් ගන්න. ඉතින් එහෙම අයට ඔන්න අවස්ථාවක් තියෙනවා මෙන්න මේ පැල පැකේජ් එක ඔයාට අරගන්න. ඉතින් මෙන්න මේ ගස් පහම මම ඔයාට ලබා දෙනවා රුපියල් 3500කට. ඉතින් ඔන්න ඔයාට මේ මිලට ගන්න කැමති නම් ඔයාට පුළුවන් WhatsApp එකට මැසේජ් එකක් දාලා මේ මල් සහිත පැල ගස් පහ ඕඩර් කරගන්න. ඉතින් පළවෙනියෙන්ම ඉල්ලන කෙනාට තමයි පැල ටික මම වෙන් කරන්නේ. පැල ටික බදාදට ඔයාට කුරියර් කරන්න පුළුවන්. 2026 අවුරුද්ද ලබන්නත් තව දවස් ටිකයි තියෙන්නේ. ඉතින් ඉතාම සීමිත දවස් ටිකයි තියෙන්නේ. ඔයා තාමත් ඇන්තූරියම් වගාව පටන් ගත්තේ නැත්තම් මං ඔයාට ආරාධනා කරනවා මං මේ දාන පැල පැකේජ් අරගෙන ඔයාගේ ඇන්තූරියම් වගාව ආරම්භ කරන්න. ඉතින් ඔයාට අසීමිත විදිහට මුදල් හම්බ කරන්න හොඳම මාර්ගයක් තමයි ඇන්තූරියම් මල් වගාව කියන්නේ. ඉතින් අපි රජයේ රැකියාවක් කරලා ගන්න වැටුපට වඩා වැඩි වැටුපක් අපිට සතියෙන් දෙකෙන් හොයන්න පුළුවන් මේ ඇන්තූරියම් මල් වගාව තුලින්. ඉතින් ඔන්න ඔයා කැමති කෙනෙක් ඉන්නවා නම් ඉක්මනින්ම කතා කරලා හෝ මැසේජ් එකක් දාලා මේ පැල ටික ඕඩර් කරගන්න. මොකද ගොඩක් අය පැල ඉල්ලනවා මල් සහිත. ඉතින් මේ මල් සහිත ගස් පහම වෙන්නේ රුපියල් 3500ක් වගේ අඩුම අඩු මුදලකට. ඉතින් වෙනත් තැන්වල ඔයා දැකලා ඇති සාමාන්‍ය 4500කට 4000කට වගේ තමයි සේල් කරන්නේ. ඉතින් ඔන්න අවස්ථාව තියෙනවා ඉක්මනින් WhatsApp message එකක් දාන්න. අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්..